ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ඇතුළත තවත් රවුමක්. අපි අද යන්නේ අකුරල බීච් එකට. ශ්‍රී ලංකාවේ දකුණු වෙරළ තීරයේ සඟවා ඇති සුන්දරම මැණිකක් තමයි අකුරල බීච් එක කියන්නේ. ස්වභාව සෞන්දර්යයේ නිහතමානීම සුන්දරත්වය සහ සන්සුන් පරිසරය මෙහි තියෙන විශේෂත්වයක්. හික්කඩුවේ ඉඳන් කොළඹ පැත්තට කිලෝමීටර් 8කුත් අම්බලන්ගොඩ ඉඳන් ගාල්ල පැත්තට කිලෝමීටර් 6ක වගේ දුරකින් තමයි අකුරල බීච් එක පිහිටලා තියෙන්නේ. කොහේ ගියත් මගේ නර්තන හැකියාව නම් මං අමතක කරන්නෙම නෑ ඉතින්. රන්වන් වැල්ලත් නිල් පාට මුහුදු රැළිත් එකට එකතු වෙමින් අකුරල බීච් එක අමුතුම ලස්සන සුන්දරත්වයක් මවා දෙනවා. ක්‍රවුඩ් එක පොඩ්ඩක් අඩු නිසා නිදහසේ විවේක ගන්න කෙනෙක්ට නම් හොඳම තැන තමයි අකුරල බීච් එක. දකුණට එන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අත්විඳින්නම ඕන අත්දැකීමක් තමයි මෙන්න මේ අකුරල බීච් එක කියලා කියන්නේ. මේ සුන්දර අකුරල බීච් එක. මේ රස්නේ දවස්වල කූල් බීම් එකක් බොන්නත් අමතක කරේ නෑ මං ඉතින්. Thank you for watching, guys. Bye.